සරණයි සියලු දෙනාටම විභජ්‍යවාද ශාසන සමීක්ෂා ධර්ම මණ්ඩපයේ සමග ඔබ රැඳී සිටින්නේ. අපි වෙනදට මේ වැඩසටහන සාකච්ඡා මණ්ඩපයක් වශයෙන් සිද්ධ කරන්නේ විශේෂයෙන්ම දීඝනිකායෙහි ඇතුළත් සංගීති සූත්‍රයෙහි එන ධම් කරුණු පිළිබඳව අපි සාකච්ඡා කරනවා. මේ සුපුරුදු පරිදි මේ වැඩසටහනට වැඩම කොට වදාරනවා කොත්මලේ කුමාරකස්සප පඬිත හාමුදුරන් වහන්සේ. කෙසේ නමුත් මේ ගෙවෙන කාල සීමාව කටින පින්කම් පිළිබඳව කාල සීමාව නිසා විශේෂයෙන්ම ලබනෝරුව කන්දාරන්නේ සේනාසනයේ කටින පින්කම යෙදී තියෙන නිසා උන්වහන්සේව මේ සාකච්ඡා මණ්ඩපයේට අද වැඩම කරන්නට ඉඩ අවකාශයක් ඇත්තේ නැහැ. කෙසේ නමුත් සංගීති සූත්‍රය පිළිබඳව කෙරෙන සාකච්ඡාව අපි උන්වහන්සේ සමගම සිදු කිරීමට තබලා අද ඔබ වෙනුවෙන් තවත් සුවිශේෂී උතුම් සූත්‍ර දේශනාවක් සිදු කිරීමට බලාපොරොත්තු වෙනවා. පින්වත්නි, විශේෂයෙන් ඔබට අපි සිහිපත් කරන්නට ඕන මේ දේශනාව නිවන් අරමුණු කරගෙන කෙසේ හෝ නිවන් අවබෝධ කරගන්නට ඕන කියලා උත්සාහවත් වෙන ඔබට අතිශයින්ම ප්‍රයෝජනවත් වන දේශනාවක් වේවි. සද්ධර්මයේ නොදන්න අශෘතවත් ප්‍රතග්ජනයාගේ සිට ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයෙක් වශයෙන් පත්වන භූමිකාව ඒ ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයන් වහන්සේ තමන් වහන්සේගේ නිවන් ප්‍රතිපදාව ගොඩනගා ගන්න ආකාරය සහ උත්තරීතර නිර්වාණ ශාන්තිය සාක්ෂාත් කරගන්න අවස්ථාව උතුම් අරහත්වය දක්වාම මාර්ගය විවරණය වන ඊටමත් උතුම් සූත්‍ර දේශනාවක් අද ඔබට ගෙනීමට බලාපොරොත්තු වෙන්නේ. ආසි විසෝපම සූත්‍රය. ආසි විසෝපම සූත්‍රයෙන් කෙරෙන්නේ අපගේ ජීවිතය පිළිබඳව යථාර්ථවත් විවරණයක් සිද්ධ කිරීම. අපි සත්වයෙක්, පුද්ගලයෙක්, මිනිසෙක් කියලා හිතන් ඉන්න මේ ජීවිතය පිළිබඳව එහි තියෙන ඇත්ත ඇති හැටිය කුමක්ද? එහි යථාභූත වශයෙන්ම පවතින తත්වය මොකක්ද? මෙන්න මේ සම්බන්ධයෙන් තමයි මේ සූත්‍රයේදී විග්‍රහ වෙන්නේ. ඒතකොට අපේ ජීවිතය පිළිබඳව යථාර්ථවත් විවරණයක් සිද්ධ කරලා එය කොහොමද නිවනට උපකාර වන්නේ කියන එක මේ සූත්‍ර ධර්මයෙන් පැහැදිලි වෙනවා. ඒ නිසා තව එක ජීවිතයක්වත් යන්නට බලාපොරොත්තු නොවන, තව එක ජීවිතයක්වත් සසරේ ප්‍රාර්ථනා නොකරන, අදම මේ සසර ගෙවා ගන්නට ඕන නේද කියලා උත්සාහවත් වන, මේ නිවනේ වටිනාකම දන්න, සසරේ බය දන්න ඔබට මේ ආසිවිසෝපම සූත්‍ර දේශනාව ඊ타ත්ම වැදගත් වෙයි. ඉතින් ඒ පිළිබඳව ඔබේ විශේෂ සිහිනුවන යොමු කරගෙන ඊ타ත්ම තැම්පත්ව මේ සූත්‍රය කෙරෙහි හොඳ අවධානයෙන්, හොඳ විමසන නුවණින් යුක්තව මේ ටික අහගන්නට, සිත දරා ගන්නට උත්සාහවත් වෙන්නට ඕන. පින්වතුනි, ආසිව සෝපම සූත්‍රය මේ වචනයෙන්ම සඳහන් වෙන්නේ මේ සූත්‍රයේ හරි ලස්සන උපමාවක් තියෙනවා පින්වතුනි. මේ උපමාව දේශනා කරන්නේ ඒ උපමාව හරහා තමයි සම්පූර්ණම නිවන් ප්‍රතිපදාව විග්‍රහ වෙලා තියෙන්නේ. ඒ නිසා මේ රසවත් උපමාව ඔබේ සිතේ මනාකොට ධාරණය කරගන්න එක ඉතාමත්ම වැදගත් වෙනවා. පින්වතුනි, ආසිවිසෝපම සූත්‍රයෙන් කියන්නේ එක්තරා පුරුෂයෙක් ඉන්නවා, වැරදි කරපු පුරුෂයෙක්. තමන් කළ වරද නිසා රජ්ජුරුව මේ පුරුෂයාට දඬුවමක් දෙනවා. දඬුවම තමයි ඉතාමත්ම උග්‍ර විෂ සහිත, උග්‍ර තේජස් සහිත සර්පය 4 දෙනෙකුට උපස්ථාන කරන්නට බාර දෙනවා. මේ සර්පය 4 දෙනා මහා තේජස්වන්තයි, උග්‍ර විෂ සහිතයි. ඉතින් මේ සර්පය 4 දෙනාට කවන්න පොවන්නට ඕන, නාවන්නට ඕන, නිදි කරවන්නට ඕන, බොහොම සුවසේ සර්පයන්ව තබන්නට ඕන. මේක තමයි රජ්ජුරුවෝ ඒ පුරුෂයාට දීපු දඬුවම. දැන් මේ පුද්ගලයාට මේ දඬුවම උරුම වුණාම මේ සර්පය 4 දෙනා මොකද කරන්නේ? ඇවිල්ලා එක සර්පයෙක් මේ පුද්ගලයාගේ එක අතක් වෙලාගෙන පෙනේ පුප්පගෙන ඉන්නවා මිනිස්යාගේ දිශාවට. අනෙක් සර්පයා ඇවිල්ලා අනෙක් බාහුව වෙලාගෙන ඒත් පෙනේ පුප්පාගෙන ඉන්නවා.
අනිත් සර්පයෝ දෙන්නත් මොකද කරන්නේ? ওই විදිහට ඇවිල්ලා ඒ පුද්ගලයා වෙලාගෙන ඒ මිනිස්යාගේ පැත්තට පෙනේ පුප්පගෙන සූසූ හඬ අනුකරණය කරමින් පිඹ ඉන්නවා. පින්වතුනි දැන් මේ එක සර්පයෙක් දෂ්ට කළොත් ඉවරයි. ඒ තරම් විස සහිත සර්පය 4 දෙනෙක්. ඉතින් මේකේ එක සර්පයෙක් ඉන්නවා. ඒ සර්පයා දෂ්ට කළොත් එහෙම මේ මිනිස්යාගේ මුළු ඇඟම ගල් ගැහිලා යනවා. ඇඟම තද වෙලා ගල් ගැහිලා ගිහිල්ලා ඒ මිනිස්යා ජීවිතක්ෂයටපත් වෙනවා. අනෙක් සර්පයා දෂ්ට කළොත් මුළු ඇඟම හරියට මේ දිය වෙලා ගියා වගේ ශරීරේ දියාරු වෙලා දිය වෙලා යනවා. තුන්වෙනි සර්පයා දෂ්ට කළොත් ඇඟ දුම් දමලා හරියට ගිනි ගත්තාක් බඳු වෙලා මිනිස්යාගේ ජීවිතය විනාශ වෙලා යනවා. හතරවෙනි සර්පයා දෂ්ට කළොත් එහෙම හරියට බොල් වී ටිකකට පිම්බා වගේ මේ ශරීරය බොල් වී ගොඩකට පිම්බා වගේ විසිරිලා ඒත් මිනිසයා ජීවිතක්ෂයටපත් වෙනවා. මේ තරම් උග්‍ර විස සහිත සර්පය 4 දෙනෙකුට තමයි දැන් මේ උපස්ථාන කරන්න සිද්ධ වෙලා තියෙන්නේ ලැබිච්ච දඬුවමට. කෙසේ නමුත් දඬුවමක් හැටියට ලැබුණට මේ මිනිස්සයා හිතන්නේ මේ මට ලැබිච්ච දඬුවමක් නෙමෙයි රජුරෝ මට ආභරණ දීලා රජුරෝ මට කොච්චර ලස්සන ආභරණද මේ දීලා තියෙන්නේ බලන්නකෝ මගේ දකුණු අත වෙලාගෙන තියෙනවා එක ආභරණයක් වම් අත වෙලාගෙන අනික් ආභරණ තියෙනවා මේ විදිහට මගේ කකුල් වෙලාගෙන මේ තරම් ලස්සන මේ තරම් වටිනා ආභරණ 4ක් තමයි මට මේ ලැබිලා තියෙන්නේ කියලා මේ මිනිස්සයා හිතාගෙන ඉන්නේ. ඉතින් හැමදාකම හරීම සතුටින් මේ ආභරණයන් වගේ බොහොම සතුට ඇති කරගෙන අර සර්පය 4 දෙනාට වෙලාවට කවනවා පොනවා. වෙලාවට නාවනවා. වෙලාවට නිදි කරනවා. හරීම පරිස්සමින් මොනතරම් අපෝපස්ථාන කළත් සර්පයක් කිපුණා නම් දෂ්ට කළා. අය මේ මෙච්චර කාලයක් මට කන්න දුන්නා බොන්න දුන්නා එහෙම එකක් සර්පයාට ඇත්තේ නැහැ. ඉතින් මේ මිනිස්සයා ඊටමත් පරිස්සමෙන් කරන්නට ඕන වැඩක් මේක. හරි වෙලාවට එක සර්පයකටවත් කිපෙන්න දෙන්නේ නැතිව හදිස්සියේ ඇහැරුණත් බොහොම පරිස්සමෙන් කටයුතු කරගෙන යන්නට ඕන. ඉතින් මේ සර්පය 4 දෙනාටත් අපෝපස්ථාන කර කර මේසා මරණය අභියස තබාගෙන දුකම අභියස තබාගෙන එහෙත් ඒ දුක දන්නේ නැතුව තමන් මුහුණ පා සිටින භයානක තත්වය ගැන දන්නේ නැතුව සර්පයෝමයි කියලා ඒක මහා භයානකයි එක සර්පයෙක් දෂ්ට කළොත් ඉවරයි කියලා නොතේරෙමින් හරිම සතුටින් ඒ පුද්ගලයා මගේ ආභරණ දිහා බලන්නා වගේ හැඟීමකින් අර සර්පයන් දෙස බලමින් සර්පයන්ට උපස්ථාන කරනවා. පින්වතුනි මෙහෙම උපස්ථාන කර කර ඉන්නකොට එක්තරා සත්පුරුෂයෙක් ඔහු දකිනවා මේ පුද්ගලයාව. අනේ විස ගෝර සර්පයන්ට සලක උපස්ථාන කර කර එහෙත් ඒ සර්පයන් ආභරණ කොට සලකාගෙන හරිම ඒ සර්පයන් කෙරෙහි ආඩම්බරයෙන් ඔවුන් දිහා ආඩම්බරයෙන් බලමින් මගේ ආභරණ දිහා බලන්නාක් මෙන් බලමින් මේ ගෙවන මිනිස්යාගේ ජීවිතය පිළිබඳව අර සත්පුරුෂයාට හරි සංවේගයක් ඇති වෙනවා. සංවේගයක් ඇති වෙලා ඇවිල්ලා කියනවා පින්වත් පුරුෂය ඔය නුඹ උපස්ථාන කරන්නේ ඝෝර විස සහිත උග්‍ර තේජස් සහිත භයානක සර්පය 4 දෙනෙකුට. නුඹගෙන් පුංචි වරදක් සිද්ධ වුණත් ඇති ඔය සර්පයන්ගෙන් එකෙක් හෝ නුඹට දෂ්ට කරනවා. ඒ දෂ්ට කළොත් නුඹ මරණයට හෝ මරණ සමාන දුකකට පත් වෙනවා. ඒ නිසා කල යුත්තේ කරන්න දැන් සුදුසු කාලය හරි කියලා. පින්වතුනි මේ කියලා දුන්නම මේ කතාව කිව්වම මේ පුරුෂයා බලනවා තමන්ගේ ශරීරය දිහා. අර සර්පයින් දිහා බලනවා වෙනද බලපු ඇහෙන් නෙමෙයි බලන්නේ. වෙනද බැලුවේ ආභරණ දිහා බලන්නා වගේ. අද බලන්නේ මේ විදිහට නෙමෙයි. ඇත්තටම මේ සර්පයෝද පොඩ්ඩක් නැත්තම් මට දෂ්ට කරලා මාව විනාශ කරන සර්පයෝද? පින්වතුනි සුපුරුදු දැක්මෙන් බලන්නේ නැතුව සුපුරුදු බැල්මෙන් බලන්නේ නැතුව
ඔහු දැන් අර කියා දීපු විදිහට ඇත්ත මොකද්ද කියලා හොයලා බලනවා. බලනකොට පේනවා අනේ ඇත්තනේ. මේ තරම් ඝෝර විස සහිත මේ තරම් භයානක සර්පයන්ටද මම මේ උපස්ථාන කරගෙන ඉඳලා තියෙන්නේ. මං කොයිතරම් භයානක තත්වයක ඉඳලා තියෙන්නේ. මගේ ජීවිතේ කොයිතරම් අනතුරකද තියෙන්නේ. ඒ නිසා මේ දුකෙන් නිදහස් වෙන්නට මට දැන් කාලය හරි. මේ මිනිස්සයා මොකද කරන්නේ? එකපාර සර්පයන්ව ගලවන්න බෑ. මොකද එහෙම ගලවලා දාන්න ගියොත් එහෙම මුන් දෂ්ට කරනවා. ඒ නිසා ඉස්සල්ලා කිරිපොවනවා. කිරිපොවලා නාවලා හොඳට නිදි කරවලා හීන් සැරේ සර්පයන් 4 දෙනාව ගලවලා තියලා වේගයෙන් දුවන්න පටන් අරගන්නවා. දැන් මෙහෙම මිනිස්සයා වේගයෙන් දුවනකොට අර සර්පයන්ට ඇහැරිලා බලනකොට තමන්ගේ උපස්ථායකයනේ පස්සෙන් පන්නගෙන එනවා. පස්සෙන් පන්නන් එනකොට අර සත්පුරුෂයා කියනවා පින්වත දැන් අර සර්පය 4 දෙනා පස්සෙන් පන්නගෙන එනවා. ඒ නිසා පුළුවන් තරම් වේගෙන් දුවන්න කියලා. දැන් මේ මිනිස්සයා සර්පයන් 4 දෙනාට තියෙන බිය නිසා වෙන්න තියෙන මහා අනර්ථයෙන් ගැලවීම සඳහා වේගයෙන් දුවගෙන යනවා. මේක ආරංචි වෙනවා රජුරවන්ට. රජු රණ කරනවා සතුරු වදකයෝ 5 දෙනෙකුට. වහාම ගිහිල්ලා අර පුරුෂයාව අල්ලගන්න. අල්ලලා එතනදීම ජීවිතක්ෂයටපත් කරන්න කියලා. පින්වතුනි සර්පයෝ 4 දෙනා මදිවට සතුරු වදකයෝ 5 දෙනෙකුත් දැන් පසුපසින් හඹාගෙන එනවා. හසු උන තැනදී දිවියෙන් තොර කරනවායි කියලා. එතකොට අර සත්පුරුෂයා කියනවා පින්වත සර්පයෝ 4 දෙනා විතරක් නෙමෙයි දැන් සතුරු වදකයෝ 5 දෙනෙකුත් පන්නගෙන එනවා. ඒ නිසා නතර වෙන්න එපා පුළුවන් තරම් වේගෙන් දුවන්න කියලා. දැන් අර මිනිස්සයා මොකද කරන්නේ? තවත් වේගෙන් දුවගෙන යනවා. මෙහෙම දුවගෙන යනකොට රජුරවන්ට මේක දැනගන්න හම්බෙලා රජුර මොකද කරන්නේ? මේ මිනිස්යාගේ පුංචි කාලේ ඉඳන්ම එකටම හිටපු යාළුවෙක් ඉන්නවා. හැබැයි මිත්‍රයෙක් වුණාට ඔහුගේ හතුරෙක්. මිත්‍ර වේශයෙන් හිටපු. මෙන්න මේ පුංචි කාලේ ඉඳන් මිත්‍ර වේශයෙන් හිටපු මේ පුද්ගලයාව ගෙන්නලා කියනවා. නුඹ ගිහිල්ලා වහාම අර මිනිස්යාව අල්ලගන්න කියලා. දැන් 6 වෙනි වූ මේ වදකයාත් අර පුද්ගලයා හොයාගෙන ආයුධයක් අමෝරාගෙන එනවා දුටු තැනදී ජීවිතය විනාශ කරනවායි කියලා. එතකොට අර සත්පුරුෂයා කියනවා පින්වත දැන් ඉස්සල්ලාවේ සර්පයෝ 4 දෙනයි අර සතුරු වදකයෝ 5 දෙනයි විතරයි. දැන් ඔන්න 6 වෙනි වූ වදකයාත් එනවා කඩුවක් අමෝරාගෙන නතර වෙන්න එපා දුවන්න කියනවා. දැන් හිතන්න පින්වතුනි මේ මිනිස්යාට කොහොම බයක් උපදිනවද? මේ මිනිස්සයා නතර වුණොත් එහෙම නතර වුණාම තමයි ජීවිතයත් එතනින් නතර වෙන්නට සිද්ධ වෙනවා. මොකද සර්පයන්ට හෝ හසු වෙනවා. එහෙම නැත්නම් සතුරු වදකයෝ 5 දෙනාට හෝ හසු වෙනවා. එහෙම නැත්නම් 6 වෙනි වූ වදකයාට හෝ හසු වෙනවා. මේ මිනිස්සයා නතර වෙන්නේ වේගෙන් දුවනවා. මෙහෙම දුවගෙන යනකොට එයාට හම්බ වෙනවා පාළු ගමක්. හිස් ගමක් හම්බ වෙනවා. ඒ ගෙවල් දොරවල් වලට මෙයා රිංගලා බලනවා. එක ගෙදරකවත් එක මිනිස්සෙක්වත් නැහැ. තියෙන භාජන ටිකක් ඇරලා බලනවා මොන හරි දෙයක් තියනවද මේ වගේ කියලා. එක භාජනයකවත් කිසිම දෙයක් නැහැ පින්වතුනි. එතකොට අර සත්පුරුෂයා කියනවා පින්වත ඔතනත් ඉන්න තරම් සුදුසු තැනක් නෙමෙයි. ඔතෙන්ට එනවා ගම් පහරන හොරු. ඒ ගම් පහරන හොරු ඇවිල්ලා සම්පූර්ණයෙන්ම විනාශ කළා දානවා. ඒ නිසා ඔතනත් ඉන්න සුදුසු තැනක් නෙමෙයි අප්‍රමාදී වන්නට කියලා. මේ මිනිස්සයා අර සර්පාදීන්ගෙන් ගත්ත බය වගේම ඒට තවත් බයක් එකතු වෙනවා. මොකද්ද? ගම් පහරන හොරුත් දැන් පන්නගෙන එනවා. ඒ නිසා මොහු තවත් වේගයෙන් දුවගෙන යනවා. මෙහෙම දුවගෙන යනකොට මෙයාට හම්බ වෙනවා විශාල සාගරයක් වගේ තැනක්. මෙතෙන්ට ගියාට පස්සේ මෙයා හිතනවා මෙතර හිටියොත් මං ඉවරයි. මේ පැත්තේ හිටියොත් මං විනාසයි. කොහොම හරි මේකෙන් එතරට ගියොත් එතර නම් නිර්භය සහිතයි. එතර බය වෙන්න දෙයක් නැහැ. හැබැයි යන්න කියලා වෙන නැවක් හෝ වෙන දෙයක් ඇත්තෙත් නැහැ. ඒ නිසා මම මේ තියෙන
දෙවදඬු ටිකක් ලී ටිකක් එකතු කරලා මේ තියෙන තනකොළ ආදියෙන් ගැට ගහලා අතින් පයින් වෑයම් කර කර හරි කොහොම හරි පාරුවක් හදාගෙන යන්නට ඕන කියලා ඒ ළඟ තියෙන ලී කෑලි දර කෑලි එකතු කරගෙන තරණ පරණලා අරගෙන ඒවා ගැට ගහලා පුංචි පාරුවක් හදාගෙන ඒ පාරුවෙන් යනවා අතින් පයින් වෑයම් කරමින් කොහොම හරි එහා පැත්තට යනවා. එහා පැත්තට ගියාට පස්සේ මේ පුද්ගලයාට එහා පැත්තේ එතෙර කිසිම කරදරයක් නැහැ. කාගෙන්වත් පීඩාවක් නැහැ. කවුරුත් පසුපසෙන් හඹා එන්න කෙනෙකුත් නැහැ. වෙන හතුරු කිසි කෙනෙක් ඇත්තේ නැහැ. ඔහු බලනවා හිටපු පැත්ත දිහා. අනේ සර්පය 4 දෙනාත් ඇවිල්ලා බලාගෙන ඉන්නවා. හතුරු වදකයෝ 5 දෙනාත් ඇවිල්ලා බලාගෙන ඉන්නවා. 6 වෙනි ඌ වදකයාත් ඇවිල්ලා බලාගෙන ඉන්නවා. ගම්පහරන හොරුත් ඇවිල්ලා බලාගෙන ඉන්නවා. හැබැයි ඒ කිසි කෙනෙකුට Tamanට උපද්‍රවයක් හානියක් කරන්න පුළුවන් කමක් නැහැ. ඒ පුද්ගලයා නිදුකින් නිසංසලේ සැනසෙල්ලෙන් එතර වාසය කරනවා. පින්වතුනි මේ තමයි ආසීවිසෝපම සූත්‍රයේ සඳහන් වන ඒ උපමාව. මේ උපමාවෙන් බුදුරජාණන් වහන්සේ වදාරන්නේ ඊ타ත්ම ගම්භීර ධර්ම කොටාශයක්. තථාගතයන් වහන්සේ මේ උපමාව දේශනා කොට වදාරලා ඒ උපමාවේ අර්ථය කුමක්ද කියලත් පැහැදිලි කරලා දෙනවා. අපි දැන් බලන්න යන්නේ මේ උපමාවෙන් ප්‍රකාශමාන වන ඒ අති ගම්භීර ධර්මය කුමක්ද? ඒ උත්තරීතර ඒ ප්‍රණීතතර උතුම් ධර්මය කුමක්ද කියලා. පින්වතුනි අර රජ්ජුරුවෝ දඬුවමට තමයි සර්පයෝ 4 දෙනාට උපස්ථාන කරන්න කියලා දුන්නේ. ඒ වගේ රජ්ජුරුවෝ දඬුවමක් දුන්නා වගේ තමයි පින්වතුනි අපි පෙර කරන ලද කර්මය නිසා ඒ කර්මයට හම්බ වෙච්ච විපාකයක් තමයි සර්පයන් 4 දෙනෙක් වැනි වූ සතර මහා භූතයන්ගෙන් හැදිච්ච මේ ශරීරය කියන එක. මේ ශරීරය හැදිලා තියෙන්නේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන සතර මහා භූත වලින්. අපි ඒවට සතර මහා භූත කියනවා, සතර මහා ධාතු කියනවා. මෙන්න මේ සතර මහා ධාතු වලින් යුක්ත මේ රූපය අපිට ලැබුණේ පෙර කරන ලද කර්මයක විපාකයක් හැටියට. හරියට දඬුවමක් හම්බ වුණා වගේ. සර්පයන්ට උපස්ථාන කරන්නට ඕන. සර්පයන්ට උපස්ථාන නොකළොත් සර්පයෝ දෂ්ට කරනවා. පින්වතුනි මේ සතර මහා ධාතුන්ගෙන් යුක්ත මේ කයට නිරන්තරයෙන් අපෝපස්ථාන කරන්නට ඕන. අපෝපස්ථාන නොකර හිටියොත් මෙච්චර කාලයක් මට සැලකුවා නේද කියලා ඉවසීමක් ඇත්තේ නැහැ. ඒක විපාකයන් Tamanට භුක්ති විඳින්න සිද්ධ වෙනවා. පින්වතුනි මේ කයේ පඨවි ධාතුව කිපුණොත් එහෙම තද ගතිය කියන පඨවි ධාතුව කිපුණොත් හරියට පඨවි ධාතුවට අදාළ වූ උපස්ථානය නොලැබුණොත් ඔන්න එක්ක මේ ඇඟේ පඨවිය කිපීමෙන් ඇතිවන විවිධ වූ රෝගාබාධයන් හට ගන්න පටන් ගන්නවා. ආපෝ ධාතුව කිපෙන ආකාරයට හිටියොත් ආපෝ ධාතුවට අදාළ පරිදි අපෝපස්ථානය නොලැබුණොත් ආපෝ ධාතුව කිපෙනවා. එහෙම වෙච්ච ගමන් ආපෝ ධාතුව කිපීමෙන් හටගන්නා විවිධ රෝගාබාධයන් හටගන්නට පටන් ගන්නවා. තේජෝ ධාතුව කිපුණොත් එහෙම තේජෝ ධාතුවට අදාළ අපෝපස්ථානයේ නිවැරදිව නිසි කලට නොලැබුණොත් අන්න තේජෝ ධාතුව කිපෙනවා. කිපිච්ච ගමන් තේජෝ ධාතුව නිසා හටගන්න රෝගාබාධයන් උපදිනවා. පින්වතුනි වායෝ ධාතුවට නිසි අපෝපස්ථානය සුදුසු කලට නොලැබුණොත් එහෙම වායෝ ධාතුව කිපෙනවා. එතකොට වායෝ ධාතුව කිපීම නිසා හටගන්න රෝග පීඩාවන්ට අපිට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. දැන් මේ ශරීරයේ තියෙන මේ ශරීරයේ නිර්මාණය වෙලා තියෙන පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මහා භූතයන්ට නිසි කලට අපෝපස්ථාන කරන්න තමයි අපිට සිද්ධ වෙලා තියෙන්නේ. වෙලාවට කන්න දෙන්න ඕන, වෙලාවට බොන්න දෙන්නට ඕන. නොසුදුසු දෙයක් කන්න දුන්නොත්, නොසුදුසු දෙයක් බොන්න දුන්නොත් එහෙම ඔන්න මේ ශරීරය කිපෙනවා. මේකේ විවිධ රෝගාබාධයන් හට ගන්න පටන් ගන්නවා. අර සර්පයෝ දෂ්ට කරනවා.
ඒ සර්පයන් දෂ්ට කරනවා වගේ. සුදුසු දේවල්ම කන්න බොන දෙන්නට ඕන. නුසුදුසු දේවල් දුන්නොත් එහෙම අන්න එතකොටත් සර්පයෝ දෂ්ට කරනවා. සුදුසු කාලයටම දෙන්නට ඕන. නුසුදුසු කාලයට දෙන්න ගියොත් එහෙම අන්න එතකොටත් දෂ්ට කරනවා. වෙලාවට කෑම ටික දෙන්නට ඕන. වෙලාවට බොන්න දෙන්න ඕන. වෙලාවට නිදා ගන්න දෙන්නට ඕන. වෙලාවට නාන්න ඕන. පින්වතුනි, උපාදානයන්හි බලවත්කම නිසා අපට මේ ශරීරය ලස්සනයි, හැඩයි, මගේ කියලා වැටහුණාට පින්වතුනි සර්පයෝ 4 දෙනෙකුට අපෝපස්ථාන කරන්න වගේ වැඩක්ම තමයි අපි මේ සිද්ධ කරමින් ඉන්නේ. පුංචි කාලේ ඉඳලා මේ වෙනකම්ම මේ ශරීරයට කරන්න තියෙන කල අපෝපස්ථානයන් බලන්න, කරන්න තියෙන අපෝපස්ථාන කොච්චරක්ද කියලා බලන්න. පින්වතුනි, 4 මහා ධාතුන්ගෙන් නිර්මාණය වෙලා තියෙන කෙස්ලොම්, නියදත්, සම්මස්නහර, ඇට මිදුළු ආදියෙන් නිර්මාණය වෙලා තියෙන මේ ශරීරයකට අපෝපස්ථාන කර ඉන්නවා කියන එක සෙල්ලම් දෙයක් එහෙම නෙමෙයි. හොඳින් මතක තබා ගන්න, මේ අපේ සිත්වල තියෙන කෙලෙස් බලවත් නිසා, උපාදානයන්ගේ බලවත්කම නිසා එහි ආදීනවය නොවැටහුණාට, ආදීනව නැතුවා එහෙමනම් නෙමෙයි. ඒකනේ සරියොත් මහරහතන් වහන්සේ දේශනා කරන්නේ, නාලා පිරිසිදුව ඉන්න කැමති තරුණයෙක්ගේ හරි තරුණියෙක්ගේ හරි ඇඟේ බෙල්ලේ මැරිච්ච කුණු වෙච්ච බලුකුණක් හරි ගැරන්ඩි කුණක් හරි එල්ලුවොත් ඒ පුද්ගලයාට කොච්චරනම් අප්‍රසන්නයිද, මොන කරදරයක්ද කියලා හිතනවා. ඒකට පොඩ්ඩක්වත් කැමැත්තක් උපදින්නේ නැහැ. පින්වතුනි, උන්වහන්සේ වදාරනවා මේ ශරීරයත් ඒ වගේ වැටෙන්නේ. හරියට නාලා පිරිසිදුව ඉන්න කැමති කෙනෙකුට එහෙම කෙනෙක්ගේ බෙල්ලේ කුණු වෙච්ච බලුකුණක් හරි ගැරන්ඩි කුණක් හරි එල්ලුවා වගේ කියලා. ඒ ආර්ය උත්තමයන්ට වැටහෙන විදිහ පින්වතුනි. සාමාන්‍ය අය මේ ශරීරය දැක්කට පස්සේ මගේ ශරීරය ලස්සනයි, මං කොච්චර ලස්සනයිද, මං හරි ප්‍රියමනාපයි, මෙහෙම කල්පනා කරනවා. අර සර්පයන්ට සතුටු වෙන මිනිස්සයා ඉන්න තැනයි පින්වතුනි ඉන්නේ. සර්පයන්ට සතුටු වෙන තැන යම් කිසි කෙනෙක් ඉන්නවා නම් අපි ඒ අයට බුද්ධිමත් අය කියලා කියන්නේ. ඒ අයට පඬිත උදවිය කියලා කියන්නේ. ඒ අය නිදුකින් වාසය කරන උදවිය කියලා කියන්නේ. පින්වතුනි, ඒ සර්පයන්ට යම් කිසි කෙනෙක් සතුටු වෙමින් ඉන්නවා නම් අපි යවුනට කියනවා බාල පුද්ගලයෙක්මයි, අඥාන පුද්ගලයෙක්මයි, ඇත්ත නොදකින පුද්ගලයෙක්මයි, දුකම උරුම කොටගෙන ඉන්න පුද්ගලයෙක්මයි, තමන්ගේ සුවය නැති කරගත්ත දුකම අපේක්ෂාවෙන් ඉන්න වෙන පුද්ගලයෙක්මයි. ඉතින් ඒ සර්පයන්ගේ ඇත්ත කතාව නොදන්නා මිනිසයා සතුටු වුණා වගේ මේ පුහුදුන් සත්වයෝ තමන් ලත් ශරීරයෙහි බොහෝම සතුටු වෙනවා. ඒ පිළිබඳව උදම් අනනවා. ටිකක් මොහොතකට පින්වතුනි, ඔබේම සිත පිළිබඳව විමසලා බලන්න. ඔබට උදේට කණ්ණාඩියක් ඉස්සරහට ගියා මොකද්ද හිතෙන්නේ? කණ්ණාඩියෙන් මූණ බලනකොට මොකද හිතෙන්නේ? මම ලස්සනයි කියලා හිතනවා ඇති. මගේ පැහැය හොඳයි, මගේ කොණ්ඩේ හොඳයි, මගේ ඇස් දෙක ලස්සනයි, මගේ නහය හොඳයි, මගේ කට හොඳයි, මගේ ශරීරයේ පිහිටීම හොඳයි, මම ටිකක් ලස්සනයි. කොච්චර දේවල් හිතනවද පින්වතුනි? ලොකුවට නොහිතුවත් ඔය හැඟීම හරි පින්වතුනි හිතවල තියෙනවා. ඒකට තමයි මේ පොහුදුන්කම කියලා කියන්නේ, ප්‍රතග්ජනකම කියලා කියන්නේ, ඇත්ත නොවැටහෙනකම කියලා කියන්නේ. ඉතින් මේ 4 මහා ධාතුන්ගෙන් යුක්ත රූපයට හැමදාම අපෝපස්ථාන කර මේක පිනවමින්, මේක සනහමින් දැන් ජීවත් වෙනවා ප්‍රතග්ජන පුද්ගලයන්. බුද්ධ ආදී ආර්යයන් වහන්සේලා දකිනවා මේ මිනිස්යෝ, මේ ප්‍රතග්ජන සත්වයෝ මොන දුකක්ද මේ විඳින්නේ? ඇත්ත නොදන්නාකම නිසා, මෝහයෙන් වැහිලා ගිහිල්ලා නිසා, අන්ධකාරයේ ගිලිලා නිසා ඔවුන්ට ආලෝකයේ පේන්නේ, ඇත්ත ඇති හැටිය පේන්නේ. ස්වල්ප මාත්‍ර දෙයිහිත් මානෙ උපදවාගෙන, බිය ගත යුතු කරුණෙහිත් මානෙ උපදවාගෙන, පිළිකුල් කටයුතු දෙයෙහිත් සතුටු වෙමින් මානෙ උපදවාගෙන ඉන්නව නේද කියලා උන්වහන්සේලාට මනවින්ම පේනවා. පින්වතුනි,
මොහොතකට සිතලා බලන්න. මේ ශරීරයේ ඉන්දි කටු තුඩක් ගහන්න තැනක් තියනවාද පිරිසිදුයි කියලා ගන්න දෙයක්? ඉන්දි කටු තුඩක් ගහන්න තරම් දෙයක් තැනක් තියනවාද මේ කය ඊටාම පවිත්‍රායි පිරිසිදුයි උතුම් කියලා? මුළු මනින්ම පිළිකුල් සහගත වූ අර ආතුරං අසුචින් පූතින් දුග්ගන්ධං දේහ නිස්සිතං මේ නවද්වාරයකින් අසුචි වැగిරෙනවා, පිළිකුල් කටයුතු දේවල් වැగిරෙනවා, නිරන්තරයෙන් දුගඳ හමනවා. මේක හොදලා පිරිසිදු කරලා පුදුමාකාර මහන්සියකින් මේ තත්වෙන් අත්‍යාගෙන ඉන්නේ. ඒ බඳු වූ ශරීරයේත් පිංගුතුනේ පුහුදුණු සත්වයෝ සතුටු වෙනවා, මානෙ උපදවාගෙන ඉන්නවා. ඒක තමයි මේ ප්‍රතග්ජන කමේ හැටි කියලා කියන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේට පේනවා මේ සත්වයෝ කොයිතරම් දුකකද ඉන්නේ. ඒ දුකෙන් නිදහස් වීමක් දන්නෙත් නැහැ. ඒ නිසා තථාගතයන් වහන්සේ අනුශාසනා කරනවා. හරියට අර පුද්ගලයාට කියලා දුන්නා වගේ සත්පුරුෂයෙක් ඇවිල්ලා බුදුහාමුදුර අපිට කියලා දෙනවා මේ ශරීරයක තියෙන ඇත්ත ඇති හැටිය මොකද්ද? పూర్ව කර්මය නිසා කර්මයේ විපාක වශයෙන් ලැබිලා තියෙන මේ ශරීරයේ ඇත්ත తত্ত্বය මොකක්ද? යතහ භූත తত্ত্বය මොකක්ද කියලා ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපිට කියා දෙනවා. දැන් අන්නේ ඒ ධර්මයේ අහපු උදවිය, ඒ ධර්මයට හිත යොමු කරලා කන් යොමු කරලා අහලා විමසලා අනේ ඇත්ත නේද මේ කියලා තේරිච්ච උදවිය. පින්වතුනි ඒගොල්ලෝ දැනගන්නවා මෙච්චර කාලයක් මම මුලා වුණා. මෙච්චර කාලයක් මට ඇත්ත වැටහෙන්නේ නැතිව මුලා වෙලා ආපු ගමනක්. ඒ නිසා මම තව දුරටත් මෙතන මේ ආකාරයෙන් සිටිය යුතු නැහැ. පින්වතුනි ඔහු රූපේ ඇත්ත දකිමින් රූපයෙන් මිදීම සඳහා කටයුතු කරනවා. පින්වතුනි අවධානයට ගත යුතු විශේෂ තැනක් මෙතනදී කියන්නට ඕන. දැන් සර්පයන් හැටියට දැක්කම හපෝ සර්පයෝ නේද ඉන්නේ කියලා එකපාරට ගලවලා විසි කරලා දුවන්න හැදුවනම් මොකද වෙන්නේ? සර්පයෝ ගලවලා විසි කරන්න හදනකොටම සර්පයෝ දෂ්ට කරලා පුද්ගලයා විනාශ වෙනවා. ඔහු මොකද කළේ? සර්පයන්ට හොඳට නාවලා ඔවුන්ට හොඳට කන්න බොන්න දීලා හොඳට නිදි කරවලා හිමින් සරේ ගලවලා තියලා තමයි පැනලා දිව්වේ. පින්වතුනි ඒ වගේ මේ ශරීරය කොයිතරම් පිළිකුල් කටයුතු වුණත් සතර මහා ධාතුන්ගෙන් නිර්මාණය වෙලා තිබුණත් ඒ බව දැක්කයි කියලා එකපාරට මේ කයට කන්න බොන්න දෙන දේවල් අතහැරලා දාලා මේකට අවශ්‍ය වෙලාවට නිදාගන්නේ නැතුව එහෙම යන්න ගියොත් එහෙම සර්පයෝ දෂ්ට කරනවා වගේ මේ කයේ තියෙන ධාතු කිපිලා වැඩි දුර ගමනක් යන්න හම්බෙන්නේ නැහැ. බ්‍රහ්මචර්යාවක් පුරා ගන්න හම්බෙන්නේ නැහැ. නොබෝ කලකින්ම කලුරිය කරන්නයි සිද්ධ වෙන්නේ. ඒ නිසා අර සර්පයන්ට කිරි පොවලා නිති කරවලා යනවා වගේ මේ ශරීරයට තියෙන තෘෂ්ණාව නැති කරන්න වුණත් මේකට තාඩන පීඩන දීලා පුළුවන් කමක් නැත්තේ නෑ. මේකට සුදුසු කලට කන්න බොන දෙන්නට ඕන. සුදුසු කලට නහවන්නට පිරිසිදු කරන්නට ඕන. සුදුසු කලට නිදි කරවන්නට ඕන. හැබැයි හිමින් සැරේ ඒකට තියෙන තණ්හාවෙන්, ඒ ශරීරයට තියෙන තෘෂ්ණාවෙන්, ඒ ශරීරයේ පිළිබඳව තියෙන අවිද්‍යාවෙන් අපේ හිත ගලවා ගන්නට ඕන, මුදවා ගන්නට ඕන. දැන් ආර්ය ශ්‍රාවකයා මේ රූපේ ඇත්ත දැකලා මේ ශරීරයේ ඇත්ත විමසලා ඒ ශරීරයට තියෙන තෘෂ්ණාවෙන් හිත මුදවා ගැනීම සඳහා හිමින් සැරේ බොහොම ධර්ම මනසිකාරයේ පවත්වමින් ගමනක් යනවා. ශරීරයටත් පීඩාවක් නොකොට තමන්ගේ ගමන තමන් ඉක්මනින් යනවා තෘෂ්ණාවෙන් හිත මුදවා ගනිමින්. මේ ඉක්මනින් යනවායි කියලා කියන්නේ වහ මේ සිත පිරිසිදු කර ගැනීම සඳහා අවශ්‍ය කටයුතු වල යෙදෙනවා කියන එක. දැන් ඔන්න ශරීරය මේ මිනිස් කය සතර මහා ධාතු කියලා දැනගෙන මේකෙන් මිදෙන්න කියලා කටයුතු කරගෙන යනකොට මතක තබා ගන්න අර උපමාවේ තියෙනවා. ඊට පස්සේ පන්නන් එන්න පටන් ගන්නවා සතුරු වදකයෝ 5 දෙනෙක්. ඒ සතුරු වදකයෝ 5 දෙනා කියලා කියන්නේ පින්වතුනි පංච උපාදානස්කන්ධයට නමක්. රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංකාර උපාදානස්කන්ධය, විඥාන උපාදානස්කන්ධය කියන
මෙන්න මේ උපාදාන ස්කන්ධ පහට නමක් තමයි සතුරු වදකයෝ පස් දෙනා කියලා කියන්නේ. මොකක්ද පින්වතුනි මේකෙන් අදහස් වෙන්නේ? දැන් සතුරු අර නයි 4 දෙනාට අමතරව සර්පය 4 දෙනාට අමතරව සතුරු වදකයෝ 5 දෙනෙකුත් පන්නන් එනවා. මේකට සත්පුරුෂයා කියනවා. ඉක්මනින් දුවන්න තවත් 5 දෙනෙකුත් එනවා කියලා. අන්න ඒ වගේ ලෝතුරු බුදුරජාණන් වහන්සේ අපිට අනුශාසනා කරනවා. උන්වහන්සේ අපිට දේශනා කරලා තියෙනවා. මේ ශරීරය සතර මහා ධාතු විතරක් නෙමෙයි. ඔබ පුද්ගලයෙක් වශයෙන් අරගෙන තියෙන මේ සිද්ධාන්තය තුල ඔබ ඔබයි කියලා හිතන් ඉන්න මේ සිද්ධාන්තය තුල මමයි කියලා හිතන් ඉන්න මේ සිද්ධිය තුල ඔය නයි 4 දෙනා විතරක් නෙමෙයි සතුරු වදකයෝ 5 දෙනෙක් ඉන්නවා. මතක තබා ගන්න මිත්‍රයෝ 5 දෙනෙක් නෙමෙයි සතුරු වදකයෝ 5 දෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ අපි මම කියලා හිතන ජීවිතය තුල ඔබ ගැනම විමසලා බලන්න ඔබට අදහසක් තියෙනවා මේ ජීවත් වෙන්නේ මම කියලා. ඒ ඔබ මම කියන සිද්ධිය තුල ඒ අදහස තුල ඒ කියන කාරණාව තුල පින්තුනේ සතුරු වදකයන් 5 දෙනෙක් බඳු වූ පංච උපාදානස්කන්ධ ධර්මයන් තියෙනවා. එතකොට සතුරු වදකයාමයි කියලා නැත්නම් සතුරු වදකයෝ 5 දෙනා සතුරු වදකයෝ 5 දෙනාමයි කියලා නිසි පරිදිම ඔබ තේරුම් අරගත්තොත් තමයි ඔබ ඔවුන්ගෙන් ගැලවෙන්න උත්සාහවත් වෙන්නේ. ඔබට නිකන් හරි හිතුනොත් නෑ ඒ වුණාට ඔවුන් මාත් එක්ක යාළුවයි මට කරදරයක් කරන්නේ නැහැ කියලා ඔබ ඔවුන්ගෙන් ගැලවෙන්න උත්සාහවත් වෙන්නේ නැහැ. එහෙම වෙච්ච ගමන් වෙන්නේ අර ගොල්ලන් ඇවිල්ලා ඔබව විනාශ කළා දානවා. ඒ නිසා සතුරු වදකයන් 5 දෙනා ඒ ආකාරයෙන්ම සතුරුන් වශයෙන්ම ඔබ තේරුම් අරගත්තොත් තමයි ඔබට ඔවුන්ගෙන් නිදහස් වෙන්නට ගැලවෙන්නට පුළුවන්කම තියෙන්නේ. ඒ නිසා අපිට දැන් අර සතුරු වදකයෝ 5 දෙනා වගේ තමයි පංච උපාදානස්කන්ධ කියන ධර්මය. මේ පංච උපාදානස්කන්ධය වශයෙන් නිවැරදිවම යථාභූත වශයෙන්ම යථාර්ථාකාරයෙන්ම ඔබ අවබෝධ කරගත්තොත් තමයි ඔබට එයින් නිදහස් වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඔබ වාගෙට මේ පිළිබඳව දැනගෙන මෙහෙම වෙන්නේ නැති කියලා හිතාගෙන විතරක් මදි. ඒ පිළිබඳව ඔබට සුපැහැදිලි දැනුමක් සුපැහැදිලි අවබෝධයක් තියෙන්නට ඕන. ඉතින් ඒ ඔබේ දැනුම අවබෝධය සඳහා අපි මේ වෙලාවේ බලමු මොකක්ද පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ. පින්වත්නි මතකයේ තබා ගන්න ස්කන්ධ පංචකය මේ උපාදානස්කන්ධ පහ කියන ධර්මය හරියටම විග්‍රහ කරගත්තයි කියලා කියන්නේ ඔබ තේරුම් අරගෙන තියෙන්නේ චතුරාර්ය සත්‍යයේහි දුක්ඛ ආර්ය සත්‍යය. ඔබ දුක්ඛ ආර්ය සත්‍යය තේරුම් අරගත්තයි කියලා කියන්නේ මේ පංච උපාදානස්කන්ධය නිවැරදිවම තේරුම් ගත්තා කියන එක. ඒකනේ පෙන්වන්නේ සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. බුදුරජාණන් වහන්සේ දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳව වදාරනකොට ජාතිපි දුක්ඛ, ජරාපි දුක්ඛ, ව්‍යාධිපි දුක්ඛ, මරණම්පි දුක්ඛං ආදි වශයෙන් මේ දුක් ටික දේශනා කරගෙන ඇවිල්ලා අවසානයේටම දේශනා කරන්නේ කොටින්ම කියනවා නම් ස්කන්ධ උපාදාන වශයෙන් ගත්ත මේ ස්කන්ධ පංචකයම දුකක් කියලා. ඒ නිසා අපි බලමු මොකක්ද මේ දුක්ඛ ආර්ය සත්‍ය නම් වූ පංච උපාදානස්කන්ධය කියන එකේ යතහා භූතම තත්වය කියලා. පින්වතුනි රූප උපාදානස්කන්ධය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ වදාරනවා චත්තාරෝච මහා භූතා චතුන්නංච මහා භූතානං උපාදාය රූපං. රූප උපාදානස්කන්ධය කියලා පෙන්වන්නේ කොහොමද? දැඩි කොට ගත්තා වූ සතර මහා ධාතු සහ ඒ සතර මහා ධාතු නිසා පවතින උපාදාය රූපයන් කියලා. උකට තමයි රූප උපාදානස්කන්ධය කියලා කියන්නේ. එතකොට සතර මහා ධාතු කියලා කියන්නේ
පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායු ධාතු. මේකට තමයි මහා භූත 4 කියලා කියන්නේ. එතකොට මහා භූත නිසා පවතින ධර්මයන්ට කියනවා උපාදාය රූපයන් කියලා. ගහ නිසා ඡායාව තියෙනවා. ඡායාව නිසා ගහ තියෙනව නෙමෙයිනේ. ගහ නිසා ඡායාව තියෙනවා. ඒ වගේ මහා භූත රූප නිසා පවතින ධර්මයන්ට කියනවා උපාදාය රූපයන් කියලා. ඒ උපාදාය රූප ගණයට ඇතුළත් වෙනවා සූත්‍ර පිටකයේ දැක්වෙන ආකාරයට වර්ණ, වර්ණය, ගන්ධ, රස, ඕජා. වර්ණ, ගන්ධ, රස, ඕජා කියන කරුණු 4. එතකොට පින්වතුනි රූපස්කන්ධය කියලා යම් තැනක යමක් තියෙනවා නම් මේ සියලු තැන්වලම තියෙන්නේ පින්වතුනි අර කියන ධර්මය. මොකද්ද? සතර මහා ධාතු සහ උපාදාය රූප කියන ධර්මතා ටික. ඔකට තමයි රූපස්කන්ධය කියලා කියන්නේ. ඊළඟට වේදනාස්කන්ධය කියලා කියන්නේ දැන් අපිට දැනෙනවනේ වේදනාව කියලා දෙයක්. විඳිනවාය කියලා දෙයක් තියෙනවනේ. දුක, සැප සහ අදුක්කම සුඛ වශයෙන්. සැපයකුත් නොවන, දුකකුත් නොවන මදහත් වූ ආකාර වේදනාවකුත් තියෙනවනේ. මෙන්න මේ දුක්, සැප, අදුක්කම සුඛ කියන ත්‍රිවිධ ආකාර වූ වේදනා ඒ රාශි වශයෙන් ගත්තම අපි එකට කියනවා වේදනාස්කන්ධයයි කියලා. අපි මේ ගැන තවදුරටත් ඉස්සරහට විග්‍රහ කරගමු. ඔබ දල වශයෙන් මෙහි සටහන මෙහෙම තබා ගන්න. සංඥා ස්කන්ධය කියලා කියන්නේ පින්වතුනි හඳුනා ගන්නා කම කියන එකට. සංඥාව කියලා කියන්නේ හඳුනා ගන්න එකට. දැන් අපිට ඉදිරියෙන් බලනකොට ඉදිරිය දිහා බලනකොට යම් වර්ණ සටහන් පෙනෙන ගතියක් හඳුනා ගන්නා ආකාරයක් ඒ ආකාරයන් පෙනෙන කමක් අපිට තියෙනවා. හඳුනා ගන්න විදිහක්. පින්වතුනි මේකට කියනවා සංඥා ස්කන්ධය කියලා. සංඛාර කියලා කියන්නේ චේතනාවන්ට. අපි යම් යම් දේවල් කල්පනා කරනවා නම් මේ මෙහෙමයි ආකාර හැටියට ඒවට කියනවා සංඛාර කියලා. විඥානය කියලා කියන්නේ අරමුණු දැනගන්නා කමට. අපි යම් යම් ආකාරයකින් දෙයක් දැනගන්නවද? මේ අම්මා කෙනෙක්, මේ තාත්තා, මේ පුතා, මේ දුව, මේ ගේ දොර අපි දැනගන්නවා නම් අන්නේ දැනගන්න කම අපි හිත කියලා කියන්නේ. අන්න ඒකට කියනවා විඥානස්කන්ධය කියලා. පින්වත්නි මේ දල වශයෙන් ඔබට ස්කන්ධ පංචකය කුමක්ද කියලා පැහැදිලි කළේ. දැන් මෙතන බලන්න අශෘතවත් ප්‍රතග්ජනයා. අශෘතවත් ප්‍රතග්ජනයා කියලා කියන්නේ ධර්මය ඇසූ පිරූ තැන් නැති පුද්ගලයා. ඔහු අර රූපය සතර මහා ධාතු වූ රූපය සතර මහා ධාතු වූ රූපය වශයෙන් දන්නේ නැතිව එයා හිතනවා රූපං අත්තතෝ සමනුපස්සති. මේ රූපය තමාම වශයෙන් හිතනවා. පින්වතුනි ඔබගේම ජීවිතය තුළින් මේක බලන්න. ඔබ කණ්ණාඩි ඉස්සරහට යනකොට මොකද්ද හිතෙන්නේ? මේ ඉන්නේ මම කියලා හිතෙන්නේ නේ. මේක තමයි බුදුහාමුදුරු දේශනා කළේ අශෘතවත් ප්‍රතග්ජනයාගේ අදහසේ හැටි. මොකද්ද? රූපං අත්තතෝ සමනුපස්සති. රූපය තමා වශයෙන් සලකනවා. රූපය තමයි මම කියලා හිතනවා. ඊළඟට ඒ ප්‍රතග්ජන පුද්ගලයා රූපවන්තං වා අත්තානං සමනුපස්සති. තමා රූප ඇත්තෙක් කොට සලකනවා. තමා රූප ඇත්තෙක් කොට සලකනවා. දැන් මට හොඳ ලස්සන ඇස් දෙකක් තියෙනවා. මට හොඳ දිග කොණ්ඩයක් තියෙනවා. මට හරි ලස්සන සමක් තියෙනවා. පින්වතුනි මේ අදහසේ තියෙන්නේ මොකක්ද? තමාට රූපයක් තියෙනවා. මේකට කියනවා රූපවන්තං වා අත්තානං සමනුපස්සති. තමා රූප ඇත්තෙක් කොට සලකනවා. ඊළඟට අත්තනිවා රූපං සමනුපස්සති. තව විදියකින් හිතනවා තමා කෙරෙහි තමයි මේ රූපය පිහිටා තියෙන්නේ. තමා කෙරෙහි රූපේ තියෙන්නේ. තමා වෙනමම ඉන්නවා. ඒ තමා කෙරෙහි රූපේ තියෙනවා. ඊළඟ එක
රූපස්මින් වා අත්තානං සමනුපස්සති රූපයෙහි තමා ඉන්නවාය කියලා හිතනවා. පිටුතුන් මේකට උපමා 4කුත් පෙන්නනවා. අර රූපං අත්තතෝ සමනුපස්සති කිව්වා වගේ තමයි යම්කිසි කෙනෙක් මේ පහන් දැල්ලයි ආලෝකයයි දකිනවා. මේ පහන් දැල්ල මේ ආලෝකය මේ පහන් දැල්ලම තමයි ආලෝකය. ආලෝකයම තමයි පහන් දැල්ල. එයා ආලෝකයත් පහන් දැල්ලත් එකක් කොට සලකනවා. මේකට කියනවා පින්වතුනි අර රූපයත් තමත් එකක් කොට සැලකුවා වගේ. රූපං අත්තතෝ සමනුපස්සති කියන එක. රූපං අත්තතෝ සමනුපස්සති කියන එක. රූපවන්තං වා අත්තානං සමනුපස්සති කියන්නේ තමා රූප ඇත්තෙක් කොට සලකනවා කියන්නේ. ඒ පුද්ගලයා හිතනවා මේ ගහ මේ ඡායාව මේ ගස මේ ඡායාවෙන් ඡායාවත් වෙලා තියෙන්නේ. මේ ගස මෙබඳු වූ ඡායා ඇත්තෙක් කොට සලකනවා. අන්න ඒ වගේ තමා රූප ඇත්තෙක් කොට සලකනවා. රූපවන්තං වා අත්තානං සමනුපස්සති කියන්නේ ඒකයි. ඊළඟට අත්තනිවා රූපං සමනුපස්සති. තමා කෙරෙහි රූපයක් තියෙනවා කියලා දකිනවා. ඒකට උපමාවක් පෙන්නනවා. යම්කිසි කෙනෙක් දකිනවා මේ මල මේ සුවඳ තියෙන්නේ මේ මලේ. මේ සුවඳ මේ මලේ තියෙන්නේ. අන්න ඒ වගේ තමා කෙරෙහි රූපේ තියෙනවායි කියලා දකිනවා. ඊළඟට රූපස්මින් වා අත්තානං සමනුපස්සති. රූපය කෙරෙහි තමා දකිනවා වගේ තමයි උපමාව පෙන්වන්නේ. මණිකක් තියෙනවා කරඬුවක් තියෙනවා. ඒ මණික කරඬුවේ තියෙනවා. ඉතින් පුද්ගලයා හිතනවා මණික අනික කරඬුව අනික. මේ මණික කරඬුවේ තියෙනවා. කරඬුවේ තමයි මණික තියෙන්නේ. ඒ වගේ රූපය කෙරෙහි තමයි ආත්මය තියෙන්නේ කියලා හිතනවා. නැත්නම් තමා ඉන්නේ කියලා හිතනවා. පින්වතුනි මේ පෙන්නන ආකාර 4 එකක් හෝ කිහිපයක් හෝ වරින් වර විවිධ ආකාරයෙන් අපේ චිත්තසංතානයන් තුළ යෙදෙනවා. ඒ පුහුදුන් චිත්තසංතානයක් හොඳට ගවේෂණය කළොත් ඔබට තේරුම් අරගන්නට පුළුවන් මේ කියන ආකාරයන් එකක් හෝ කිහිපයක් ඒ අවස්ථාවන්හිදී චිත්තසංතානයන් තුළ භාවිත වෙනවා යෙදෙනවා. මේක තමයි පුහුදුන් සත්වයාගේ දෘෂ්ටිය. පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා රූපම් භික්ඛවේ අනබිජානං අපරිජානං අවිරාජයං අප්පජහං අභබ්බෝ දුක්ඛක්ඛයාය. රූපය මනවින් නොදන්නවා නම් පිරිසිඳ නොදන්නවා නම් රූපේ දුරු කරන්නේ නැත්නම් රූපේ පහ කරන්නේ නැත්නම් වහන්නේ මේ දුක ක්ෂය කරගන්නට ඔහුට පුළුවන් කමක් නැහැ. අභබ්බෝ දුක්ඛක්ඛයාය ඔහුට දුක දුරු කරන්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. එතකොට රූපේ මනමින් දන්නවා නම් රූපේ පිරිසිඳ දන්නවා නම් එහෙම දන්න කෙනාට තමයි රූපේ දුරු කරන්න පහ කරන්න පුළුවන්කම තියෙන්නේ. අන්න ඔහු තමයි දුක ක්ෂය කරගන්නට බහුවිය පුද්ගලයෙක් වෙන්නේ. ඔහු තමයි දුක ක්ෂය කරන්න හැකි සුදුසු පුද්ගලයෙක් බවට පත් වෙන්නේ. ඒ නිසා රූපය පිළිබඳව තියෙන දැනුම අවබෝධය නිවන් දකින්න උත්සාහවත් වන ජීවිතයකට වැදගත්ම කාරණාවක් වෙනවා පින්වතුනි. පින්වතුනි ඒ රූපයෙහි ඇත්ත නොදන්නා පුද්ගලයා මොකද කරන්නේ? රූපං අභිනන්දති. රූපයෙහි සතුටු වෙනවා. මහා භූත වූ රූපය මහා භූත වූ රූපයේ වශයෙන් නොදන්න කෙනා රූපයේ සතුටු වෙනවා. අභිවදති. ඒ ගැන හරියට සතුටින් කතා කරනවා. පින්වතුනි ඔබ ගැනම මෙනෙහි කරලා බලන්න ඔබ රූපයට කොච්චර සතුටු වෙනවද? තමන්ගේ රූපයට සහ තමන්ගේයයි ගත්ත රූප වලට ඔබ කොච්චර සතුටු වෙනවද? අපේ පුතා මෙහෙමයි, අපේ දුව මෙහෙමයි, අපි හදපු ගෙදර මෙහෙමයි, මගේ රස්සාව මෙහෙමයි. පින්වතුනි මොකද්ද මේ? රූපං අභිනන්දති. රූපය ගැන සතුටු වෙනවා. අභිවදති. සතුටු වෙනවා විතරක් නෙමෙයි මේකේ ಗುಣ කියන්නත් පටන් ගන්නවා. අපිට මෙච්චර දේවල් තියෙනවා. අපේ පුතා මෙහෙම විභාගේ පාස් වෙලා.
අපිට මේ වගේ හොඳට සල්ලි තියෙනවා. හොඳම වාහනයක් ගත්තේ. මගේ ෆෝන් එක මෙන්න මෙච්චර වටිනවා. පින්වතුනි මොකද්ද මේ අභිවදති? ඒ ගැන ಗುಣ කියන්න පටන් ගන්නවා. අජ්ජෝසාය තිට්ඨති. පින්වතුනි එහි පිහිටා සිටිනවා, බැස ගන්නවා. හරියට දෙවන්ත හස්ති රාජයෙක් මඩ ගොහරක එරුණා වගේ. පා හතරම එරිලා ගොඩේමක් ගැන හිතන්නවත් බැහැ පින්වතුනි. රූපේ බැසගෙන සිටිනවා. පින්වතුනි ඔබ මොහොතකට හිතන්න රූපයෙන් නිදහස් වෙනවා කියන මානසික පසුබිමක් ඔබට හිතන්නවත් පුළුවන්කමක් තියනවද ඔය ඉන්න තත්වයේ තුල? ඔබ ඔබේ මානසික මට්ටමම විමසලා බලන්න. සම්පූර්ණයෙන්ම සියල්ලෙන් සියලු ආකාරයෙන්ම රූපයෙන් නිදහස් වෙනවාය කියන එක එබඳු මානසික තත්වයකට ඔබට එන්න පහසුද? පින්වතුනි ඇයි මේ? අජ්ජෝසාය තිට්ඨති. එහි බැසගෙන ඉන්නේ පින්වතුනි. එහි පිහිටා ඉන්නේ. ඒකෙන් අයින් වෙනවා කියන එක හිතන්නත් අමාරු තරම්. තස්ස රූපං අභිනන්දිතෝ අභිවදතෝ අජ්ජෝසාය තිට්ඨතෝ උපපච්ච දිනන්දී. පින්වතුනි අර රූපේ සතුටු වෙමින්, එහි ಗುಣ කියමින්, එහි පිහිටා ඉන්නකොට, එහි බැසගෙන ඉන්නකොට ඒ හේතුවෙන් නන්දිය උපදින, තෘෂ්ණාව උපදිනවා පින්වතුනි. බලන්න හිතේ කොච්චර රූප වල තෘෂ්ණාව තියනවද එහෙම සතුටු වෙමින්, ಗುಣ කියමින් බැසගෙන හිටපු රූප විශේෂිලා කියලා. යා රූපේ නන්දී තදුපාදානං. ඔබේ යම් ඒ රූපයට ඔබ සතුටු වුණා නම්, යම් තෘෂ්ණාවක් තිබුණා නම් ඒක උපාදාන වෙනවා. තෘෂ්ණා ප්‍රත්‍යයෙන් උපාදාන වෙනවා. තස් උපාදාන පච්චය භවෝ. උපාදාන නිසා භවයේ පිහිටනවා. මතු ජීවිතයක් ලබා දෙන්නට සුදුසු කර්මාභිසංස්කාරයන් රැස් කිරීම සිද්ධ වෙනවා. පින්වතුනි මේ කර්මය කියලා කියන්නේ චේතනාව. ඊළඟ භවයට සුදුසු වූ චේතනාව කර්මාභිසංස්කාරයන් මැනවින් රැස් කරනවා. ඒ චේතනාවන් මැනවින් පිළියෙල වෙනවා. කොහොමද ඒවා මැනවින් පිළිවෙල වෙන්නේ? ඒවා කොහොමද හරියට සැකසෙන්නේ? දැන් බලන්න රූපේ ඇත්ත මහ භූත වුණාට ඔබේ චේතනා තියෙන්නේ ඒ යථාභූත తත්වේ නෙමෙයි. ඔබේ චේතනාව තියෙන්නේ මම මේ විදිහට හිටියා, මම මේ විදිහේ සතෙක් ඝාතනය කළා. දැන් බලන්න ඒ ඇත්ත නොදන්නාකම නිසා ඒ චේතනා පිළියෙල වෙලා තියෙන හැටි, ඒ කර්මාභිසංස්කාරයන් රැස් වෙන හැටි. ඔබට හැම වෙලාවකම ලෝකේ අරමුණු වෙනවා සත්වයෝ ඉන්න, පුද්ගලයෝ ඉන්න, දේවල් තියෙන ලෝකයක් තියෙනවා කියලා. පින්වතුනි චේතනා පිළියෙල වෙන්නේ එහෙමයි ඔබගේ. ඇයි ඒ? යතහ භූත තත්ත්වය දන්නේ නැති නිසා පින්වත්නි. ඇත්ත ඇති හැටි දැනගත්තා නම් ඔබට අරමුණු වෙන්නට තියෙන්නේ වදක ඌම ස්කන්ධ පංචකයේ, වදක ඌම ස්කන්ධ පංචකයේ වශයෙන් මිසක් සත්වයේ පුද්ගලයේ දෙයක් කාරණාවක් හැටියට නෙමෙයි. ඔබට හේතු නිසා හටගෙන හේතු නිරුද්ධ වෙනකොට නිරුද්ධ වෙන සත්ව පුද්ගල නොවූම අනාත්ම වූම ස්කන්ධ පංචකයක් සිහිපත් නොවි ඔබට පුද්ගලයෙක් සිහිපත් වෙනවා කියන්නේම පින්වතුනි ඔබ කර්ම භවය සකස් කරගෙන තියෙන්නේ. චේතනා ඒ ආකාරයෙන්ම ඔබ හදාගෙන තියෙනවා. එතකොට දැන් බලන්න ඔබට ලෝකයක් තියෙනවා කියන හැඟීම ලැබ සිටිනවා. ඔබට හසු වෙන්නේ අනාත්ම වූම හේතු නිසා හටගෙන නිරුද්ධ වෙන අනාත්ම වූ ඵල කියලා නෙමෙයි. එහෙම නැත්නම් ස්කන්ධයන්ගේ යතහභූත తත්වයේ නෙමෙයි ඔබට හමු වෙන්නේ. මෙහෙම දේවල් තියෙනවා, මේ ආකාර වූ ලෝකයක් තියෙනවා කියලා ඔබට හමු වෙන්නේ. පින්වතුනි, ඒ බඳු චේතනාවන් රැස් වෙන්නේ, ඒ බඳු කර්මාභිසංස්කාරයන් රැස් වෙන්නේ ඇයි ඒ? අර යතහභූත తත්වයේ වශයෙන් මුලින්ම තේරුම් ගත්තේ නැතිකම නිසා. දැන් භවයේ පිහිටනකොට මොකද වෙන්නේ? ජාතිය සිද්ධ වෙනවා. නැවත ඒ තමන්ට තියෙනවයි කියන ලෝකයම සොයාගෙන යනවා. ඒ කර්මයට අදාළ වූ පරිදි උත්පත්තිය සිද්ධ වෙනවා. ජාති වුණාට පස්සේ, උපන්නට පස්සේ ජරා මරණයටපත් වෙනවා කියන එක සිද්ධ වෙනවා. දැන් බලන්න පින්වතුනි, මේ ජරා මරණ දෙක නවත්තන්න නම්, ඒ සංසාරයේ දුක් විඳින එක නවත්තන්න නම්
විවිධ වූ ඒ ආත්ම භාවයන් වල ඉපදී දුක් විඳින එකෙන් නතර කරන්න නම් ඔබට කරන්න තියෙන මොකද්ද? පින්වතුනි, ස්කන්ධයන්හි ස්කන්ධ తත්වයේ මනවින්ම තේරුම් අරගන්න එක. අපි අර උපමාව ආශ්‍රයෙන් කියනවා නම් අර සතුරු වදකයන් 5 දෙනා හැටියට හරියට තේරුම් අරගන්න එක. රූපේ යතහභූත తත්වය සත්වයක් හෝ සත්වයෙකුගේ නෙමෙයි, පුද්ගලයෙක් හෝ පුද්ගලයෙකුගේ නෙමෙයි, අනාත්ම වූම හේතු නිසා හටගෙන නිරුද්ධ වෙන නැති වෙන අනාත්ම වූම ඵල ධර්මයි නේද කියලා ඔබට ඒ නුවණ ඇති කරගත යුතු වෙනවා. පින්වතුනි, රූපේ විතරක් නෙමෙයි, එක වදකයක් නෙමෙයි, වදකයෝ 5 දෙනෙක් පන්නනවා. ඊළඟ දෙවෙනි වදකයා තමයි පින්වතුනි වේදනා ස්කන්ධය කියන එක. පින්වතුනි, ඔබ දන්නවා වේදනාව කියලා කියන්නේ දුක, සැප සහ අදුක්කම සුඛ භව. මේ වේදනාවත් අර රූපය විදිහටම අශෘතවත් ප්‍රත්‍යඥයා මම වශයෙන් සලකනවා. මම වේදනා ඇත්තෙක් කොට සලකනවා. පින්වතුනි, ඔබ කියන්නේ නැද්ද මට මේ වගේ මහා දුකක් තියෙනවා කියලා? ඔබ කියන්නේ නැද්ද අහවල් කෙනා මේ වගේ මහා දුකකින් ඉන්න කියලා? පින්වතුනි, මට මහා දුකක් තියෙනවා කියන්නේ මොකද්ද මේ? මම වේදනා ඇත්තෙක් කොට සලකනවා. එහෙම නැත්නම් ඒ විඳින බවම පුද්ගලයා වශයෙන් හිතෙනවා. වේදනාවම තමා වශයෙන් සලකනවා. පින්වතුනි, නමුත් වේදනාවේ යථාර්ථය සත්වයකුත් නෙමෙයි, පුද්ගලයෙකුත් නෙමෙයි, සත්වයෙකුගේද නෙමෙයි, පුද්ගලයෙකුගේද නෙමෙයි. ඒක තමයි ඒකේ යථා ස්වභාවය. පින්වතුනි, යම් ලෝකේ වේදනා කියලා ධර්මයක් තියෙනවා නම් අනාත්ම වූම හේතු නිසා ඒ වේදනාව උපදිනවා. අනාත්ම වූම හේතු නිසා තමයි අනාත්ම වූ වේදනාව උපදින්නේ. ඒ හේතු නිරුද්ධ වෙනකොට ඒ වේදනාවද නිරුද්ධ වෙනවා. ඔබට කාලානුරූපව ඉතා කෙටියෙන් හෝ සිහිපත් කරන්නම්. පින්වතුනි, මේ ලෝකේ දුක සැප කියලා මොනවා හරි වේදනාවක් තිබුණා නම් පින්වතුනි, මේ එක වේදනාවක්වත් රූපයක ඉඳලා රූපයක තිබිලා එනව නෙමෙයි. එක වේදනාවක්වත් අතීතයේ තිබිලා එනව නෙමෙයි. පින්වතුනි, එකම වේදනාවක්වත් කොහේ හරි තිබිලා එනව නෙමෙයි. ඒ වේදනාවේ යථාභූත తত্ত্বය හොඳින් අවබෝධ කරගන්න උත්සාහවත් වෙන්න. වේදනාව කියන එක කොහේ හෝ අතීතයක තිබිලා ආව නෙමෙයි. කොහේ හෝ කොතනක හෝ තිබිලා යම් වස්තුවක හෝ යම් දෙයක හෝ තිබිලා ආව නෙමෙයි. පින්වතුනි, වේදනාව කියන එක අහුත්වා සම්භූතං හුත්වාන භවිස්සති. පෙර නොතිබීම හට ගන්න ධර්මයක්, ඉතිරි නැතුවම නැති වෙලා යන ධර්මයක්. පින්වතුනි, වේදනාව පෙර නොතිබීම හට ගන්න කොහොමද? ඇහත් රූපයත් චක්කු විඥානයත් කියන තුන් දෙනාගේ එක්වීම ස්පර්ශයයි. අන්න ඒ ස්පර්ශය නිසාම ඒ හේතුවෙන්ම තමයි වේදනාව කියන ධර්මය හටගන්නේ. ඒ ස්පර්ශය නැති කල්හි එබඳු වේදනාවක් හටගන්නේ නැහැ. ඒ ස්පර්ශය නිරුද්ධ නම් වේදනාවත් නිරුද්ධයි. පින්වතුනි, වේදනාවගේ යථාර්ථය ඔබ නුවණින් මෙනෙහි කළොත් ඔබ මෙච්චර කාලයක් විඳ දුක මම හෝ මගේ දෙයක් නෙවෙයි නේද? නිකම්ම දුක් විඳා නේද කියලා ඔබට හිතෙයි. පින්වතුනි, එතකොට ඔබ නුවණින් බලන්න, මදකට විමසලා බලන්න මේ ලෝකේ අප්‍රමාණ දුක් විඳින චරිත දිහා. තමන්ගේ දරුවන් නැති වෙච්ච දුකට, දෙමාපියන් නැති වෙච්ච දුකට, මේ විවිධ දේවල් නිසා දුක් විඳින ලෝකයා ගැන මොහොතක් හිතන්න. ඔබ ගැනත් හිතන්න. ඔබ යම් තරමක පින්වතුනි කටුක වූ තීව්‍ර වූ ඉවසිය නොහැකි තරම් වූ දුකක් විඳනනම් මේ විඳපු දුක පින්වතුනි, වේදනාව මොහොතකටවත් සත්වයකුත් නෙමෙයි, සත්වයකුගේත් නෙමෙයි. මොහොතකටවත් ඒ වේදනාව ඔබත් නෙමෙයි, ඔබගේත් නෙමෙයි. පින්වතුනි, දුක විඳරත් වඩා වාසනාවන්ත තත්වය තමයි ඒ දුකෙහි ඇත්ත නොදන්නාකම. තමන් නොවූම තමන්ගේද නොවූ දුකක් තමාගේ වශයෙන් අරගෙන
පින්වතුනි මේ සත්‍යය විඳින දුක ගැන ඔබ මෙනෙහි කරලා බලන්න. කොයි තරම්නම් ඒ අසරණයිද කියලා. ඉතින් මේ විදිහට රූප වේදනා සංඥා සංඛාර විඥාන කියලා මේ උපාදාන වශයෙන් ගත්ත ස්කන්ධ පංචකයෙන් පින්වතුනි වදකයෝ වගේ Taman කියන මේ කාරණාව තුළ विद्यमान වෙන ධර්මය. ඒ ස්කන්ධ පංචකයම අනාත්ම වූම හේතු නිසා හටගෙන ඒ හේතු නැති වෙනකොට නැති වෙන ධර්මතාවයන්. හැබැයි අපිට පේන්නේ ඒ ස්කන්ධයන්ගේ යථාර්ථය නෙමෙයි. අපිට පේන්නේ පින්වතුනි අපේම දෘෂ්ටිය. අපිට දෘෂ්ටියක් තියෙනවා සත්වයක් ඉන්නවා පුද්ගලයෙක් ඉන්නවා කියලා. ඇත්ත නොදැකීම නිසා හටගත්තු දෘෂ්ටියක්. අපි ඒ ඇත්ත නොදැකීම නිසා හටගත්ත දෘෂ්ටියෙන් ලෝකේ දිහා බලනකොට අපිට අපේ දෘෂ්ටියට අනුකූලව වස්තුව පේන්න පටන් ගන්නවා. ඉතින් අපි හැමදාම අපේම දෘෂ්ටියට රැවටෙන එකයි පින්වතුනි මේ සිද්ධ වෙන්නේ. ඉතින් අර නුවණැති පුරුෂයා කියලා දෙනවා හතුරු වදකයෝ 5 දෙනෙක් එනවා වගේ කියලා දුන්නා වගේ බුදුහාමුදුර අපිට කියලා දෙනවා මේ පංච උපාදානස්කන්ධයක් තියෙනවා මේකට හසු වෙන්න එපා කියලා. පංච උපාදානස්කන්ධයට හසු නොවී ඉන්න හදනකොට පින්වතුනි අන්න අපිට පුංචි කාලේ ඉඳන් හිටපු යාළුවා අර හතුරා එනවා. 6 වෙනි ඌ වදකයා. නන්දි රාගය. හිත ආසාවෙන් බැඳෙනකම. අරමුණු වලට බැඳෙනකොට පින්වතුනි හරියට යාළුවෙක් වගේ. හැබැයි විපාක ගෙන දෙනකොට භයානක දුක් විපාක ගෙන දෙනවා. තෘෂ්ණාවටත් හසු නොවී යන්න කියනවා. යනකොට හිස් ගමක් හම්බ වෙනවා. හිස් ගමක් හම්බ වෙනවා කිව්වේ මේ සලායතනයන්ම ඇහැ කන දිව නාසය ශරීරය මනස කියන මේ සලායතනයන්ම සත්ත්ව පුද්ගල භාවයෙන් තොරයි නේද කියලා නුවණක් ඇති වෙනවා. හැබැයි ඒ නුවණ ඇති වුණාට එතෙන්ට ගම් පහර නොහරු වෙනවා වගේ මේ මන වඩන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයන් ගැටෙනකොට නැවත කෙලෙස් හටගන්න කරදරකාරී තත්වයන් ඇති කරනවා. ඒ නිසා සත්ව පුද්ගලයේ වශයෙන් නොපෙන්නුනත් සත්ව පුද්ගල නොවේයි කියලා වැටහුණත් එතනකින් සීමා නොවි තවත් ඉස්සරහට යන්නට කියනවා මේ ටික මෙහි ඇත්ත දකිමින් මේවා අතහැරගෙන. යනකොට අන්න මහා සාගරයක් හම්බුණා වගේ මහා ජල කඳක් හම්බුණා වගේ ඕගයක් හම්බුණා වගේ කාමෝග භවෝග දිට්ඨියෝග අවිජ්ජාෝග කියන 4 ඕගය හම්බ වෙනවා. මේකෙන් එහා පැත්තට යන්න වෙන නැව් නෑ පිංගුතුනේ. තමන්ම වෑයම් කරමින් අර පහුරක් හදාගත්තා වගේ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් අතින් පයින් වෑයම් කර කර යනවා වගේ වීරියෙන් උත්සාහයෙන් ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් ඊතරට යනවා. පිංගුතුනේ ඊතරට කියනවා නිවනයි කියලා. ඊතරටපත් වූ උතුමාට රහතන් වහන්සේ කියලා කියනවා. ඉතින් ඒ රහතන් වහන්සේ උත්තරීතර රහත් භූමියටපත් වුණාට පස්සේ උන්වහන්සේට පේනවලු මෙතර කලින් හිටපු පැත්තේ අර නයි ටික හතුරු ටික 6 වෙනි වදකයා ගම්පහරණ හොරු මේ ඔක්කොම එහා පැත්තට ඇවිල්ලා ඉන්නවා. ඔවුන් කිසි කෙනෙකුට කිසි දෙයකට අර උතුමාට හිරිහැර කරන්න පුළුවන් කමක් නැත්තේ. ඉතින් අනේ නිසා මේ ආසිවිසෝපම සූත්‍රයෙන් ලෝතර බුදුරජාණන් වහන්සේ වදාළේ පිංගුතුන් අපිට නිවන් දකින්න අවශ්‍ය උත්තරීතර ප්‍රතිපදාව. මේ ප්‍රතිපදාව ඔබ ගමන් කළ යුතු ප්‍රතිපදාවයි. මේ ධර්මය මනවින් ඔබ අහගත්ත ටික හිතේ හොඳින් දරා ගන්න. මේ ගැඹුරු ධර්මය අර්ථ පරීක්ෂා කරන්න තියෙනවා. මේක හොයන්න තව මහා සාගරයක් වගේ කොටසක් තියෙනවා. අර්ථ පරීක්ෂා කරන්න. ජීවිතයට යොදා ගන්න. ඊටමත් ඉක්මනින් ඔබට මේ භව කතරෙන් එතර වන්නට ලැබේවා. මෙතකින් දේශනාව නිමවටපත් කරනවා. අද වැඩසටහනේ දායකත්වයෙන් කටයුතු කරනවා ශ්‍රීමා කුරුප්පු මහත්මිය සහ සහෝදර සහෝදරියන් බෑනාවරුන් ලේලිවරුන් මුණුබුරු මිනිබිරියන් ඇතුළු පින්වතුන් විසින් විශේෂයෙන් බලාපොරොත්තු වෙනවා ආර්.ටී. ප්‍රනාන්දු පියතුමා මාග්‍රට් කරුණාරත්න මයණියන් මර්වින් කුරුප්පු ස්වාමිපුරුෂයා ඇල්ෆ්‍රඩ් සේනනායක බෑණනුවන්ගේ පියතුමා ඇතුළු සියලු ඥාති හිතයිශීනට පුණ්‍යානුමෝදනා කිරීමට ඒ වගේම සුජීවත්ව වාසය කරන පවුලේ සෑම සියලු දෙනාටත් සියලු සත්වයන්ටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීමට ඒ වගේම දරුවන්ගේ අධ්‍යාපන කටයුතු හා කරන කියන රැකී ආරක්ෂා කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වේවා කී ප්‍රාර්ථනාවත් ඇති කරගෙන තියෙනවා. ඒ වගේම අපවත් වී වදාළ අතිපූජනීය මඩිහේ
පඤ්ඤාසීහ ස්වාමින්ද්‍රයන් වහන්සේ, අම්පිටියේ රාහුල ස්වාමින්ද්‍රයන් වහන්සේ, ගංගොඩවිල සෝම ස්වාමින්ද්‍රයන් වහන්සේ, දරණාගම කුසල ධම්ම ස්වාමින්ද්‍රයන් වහන්සේ ඇතුළු අපවත් වේදාල හාමුදුරන් වහන්සේලාට පුණ්‍ය අනුමෝදනා කිරීමටත් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ අනුව කල්පනා කරගන්න මේ රැස් කරගත්ත උදාර කුසලානිසංස ධර්මයන් මුලින්ම දෙවියෝ අනුමෝදන් වෙත්වා. ඒ වගේම මේ පරලොව ගිය සඳහන් කළ ඒ සියලු ඥාති හිතයිෂිනුත් අපවත් වේදාල ස්වාමින්ද්‍රයන් වහන්සේලාත් පින් කැමති හැම සත්වගත් මේ පින් අනුමෝදන් වෙත්වා. දුකින් මිදී සෝපත් වී ලෞතර නිවනින් සැනසෙත්වා. දූ දරුවන් ඇතුළු පවුලේ සෑම සියලු දෙනාටත් රත්නත්‍රයේ ගුණ බලයෙන් සියලු යහපත සැලසේවා. යහපත් ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වේවා. දෙවියන් සහිත පින්වත් සෑම සියලු දෙනාටම සදේවක ලෝකයාටම දෙලව ශාන්තිය පිණිසත් ලෞතර ශාන්තිය පිණිසත් මේ පින් හේතු වාසනා පාරමී වේවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.